ඉස්තද බිද්දෝ? ඔව්. ඔයා මොනවද හදන්නේ? මං හදනවා රොටියක්. රොටි හදනවා මේ රොටියේ තියෙනවා මේකේ තියෙනවා කැකිරි මාළුවක්. කැකිරි මාළුවක් ඔයාලා මේ දැන් දකින්න ඇත්තටම මිස්සු දෙවිඩෝ ගමේ ඇවිල්ලා මේ ගැමි ගෙදරක ගැමි කුස්සියක ගැමි ලිප්පක දර ලිප්පක රොටි හදනවා. මේ බලන්නකෝ. මිස්සු දෙවිඩෝ දැන් හැදුවා වැව් මාළු කරියක් මේ. වැව් මාළු කරියක් හදලා තියෙන්නේ. මේ වැව් මාළු කරියක්. වැවේ මාළු කරියක් හැදුවා. ඊට පස්සේ මේකේ තියෙනවා පතෝල පරිප්පු දාලා හදලා දැන් රොටියක් හැදෙනවා. දැන් මේක තමයි අපි රැයට කන්න. එක කෑමක් විතරක් නෙමෙයි මේ පළාත් වල කන්නේ. විවිධ කෑම වර්ග කෑමට එකතු කරගන්නවා. බත් විතරක් නෙමෙයි රොටි, පිට්ටු, ඉන්දියාප්ප මේ වගේ විවිධත්වයක් තියෙන කෑම එකතු කරගත්තාම තමයි අපේ ආහාර වල පෝෂණය වෙන්නේ. මේ තියෙන්නේ කේතලේ. මේ බලන්න කේතලේ. දැන් මේකේ බලන්න ඕනේ දියකිරි ටික ඉඳනක ඇත්තරම දැන් අපි වැව් මාළුත් එක්ක රොටියක් කන්න තමයි හදන්නේ. මිසු දෙවිඩ රොටියක් හැදුවා. මේ තියෙන්නේ හදපු රොටිය. මේ තියෙන හොතර කර වෙන්න හදලා තියෙන්නේ. ගාලා කන්න පුළුවන්. මිස්ටර් දෙවිඩෝ ඔයා කන්නේ කොහොමද? කන්නේ කියන්නේ වැව් මාළුත් එක්කද කන්නේ? වැව් මාළුත් එක්ක කන්නේ. දැන් වැව් මාළු කැකිලි හොද්ද තියෙනවා. දැන් බතක් හදනවා ඊළඟට. බත් මුට්ටියක් ලිපේ තියලා හරියට වතුර දාලා බත් ටිකක් විදලා අරගෙන බතුයි රොටි වැව් මාළුයි කැකිරි පතෝලයි එක්ක පොල් සම්බෝලෙකුත් ගහනවා. ඔයාලා තාසයිද මෙහෙම කන්න? එන්නේ නම් මිස්ටර් දෙවිඩ්ඩෝගේ ගමට.